වාසනාව කියලා කියන්නේ හැම කෙනෙකුටම තියෙන දෙයක් නෙවෙයි. කොයිතරම් සල්ලි තිබුණත් කොයිතරම් පෝසත් වුණත් වාසනාව නැත්නම් ඒ සල්ලි වලින් ඇති වැඩක් නැහැ. මොකද වාසනාව නැති කෙනෙකුට Tamanට තියෙන හැමදේම එක තප්පරයකින් උනත් නැති වෙලා යන්න පුළුවන් නිසා. ඒ තරමටම වාසනාව කියලා කියන්නේ හැම කෙනෙකුටම ගොඩක් වැදගත්ම වෙන දෙයක්. කෝටිපති ව්‍යාපාර වලට උනත් වාසනාව නැත්නම් හැමදේම බංකොලොත් තත්වයටපත් වෙලා බිඳුවටම ඇදගෙන වැටෙන්න පුළුවන්. මේ විදිහටම ධනවත්කම විතරක් නෙවෙයි. සමහර වෙලාවට මිනිස්සුන්ගේ ජීවිතයත් වාසනාව මත තීරණය වුණු අවස්ථා අපිට අහන්න දකින්න ලැබෙනවා. ඇත්තටම කිව්වොත් වාසනාව නැති කෙනෙකුගේ ජීවිතයේ තියෙන මොන විදිහේ අවදානමකද කියලා අපිට කියන්න පුළුවන් කමක් නැහැ. ඒක තීරණය වෙන්නේ ඒ කෙනාගේ වාසනාව මතම තමයි. ඒ වගේම මුළු ජීවිත කාලයම කිසිම ප්‍රශ්නයක් නැතුව ඉන්නත් ප්‍රශ්න වලින්ම මිරිකිලා ඉඳලා අන්තිමට ගොඩ යන්නත් වාසනාව මිනිස්සුන්ට උදව් වෙනවා. ඒ වගේම නොහිතපු වෙලාවල් වල කෙනෙකුගේ ජීවිතය අවසන් වෙන්න උනත් පුළුවන්කම තියෙන අනපේක්ෂිත සිදුවීම් වලින් ඒ කෙනාව බේරලා දෙන්නත් මේ වාසනාව උදව් වෙනවා. ඇත්තටම අපි ටිකක් හිතලා බැලුවොත් තේරෙනවා මම පළවෙනියට කියපු දේවල් දෙකටම වඩා වටින්නේ මම තුන්වෙනියට කියපු කාරණේ කියන එක. මොකද මොන දේ තිබුණත් ඇත්තටම ජීවිතේ නැත්නම් කිසි දෙයකින් නැති වැඩක් නැති නිසා. ඒ වගේම වාසනාව කියන දේ අදාළ වෙන්නේ මිනිස්සුන්ට විතරකුත් නෙමෙයි. මේ වාසනාව සත්තුන්ටත් අදාළ වෙනවා. අද වීඩියෝ එකෙන් මම ඔයාලට කියලා දෙන්නේ වචන වලින් කියන්න බැරි තරමටම වාසනාවන්ත මිනිස්සු වගේම සත්තු කීප දෙනෙක් ගැන. වීඩියෝ එක බලලා හොඳයි නම් තවත් අලුත්ම වීඩියෝ බලන්න අපිව subscribe කරන්න අමතක කරන්න එපා. එහෙමනම් iPhone එකක් නිසා වෙඩි උණ්ඩ එකකින් බේරුණු කෙනා ගැනත් බලන්න ඉක්මනටම වීඩියෝ එක පටන් ගමු. පළවෙනියටම අපි කතා කරන්නේ කතුරකින් බේරුණු වාසනාවන්ත කාන්තාවක් ගැන. කතුරකින් බේරෙනවා කියලා කියවපුවාම ඔයාලා හිතන්නේ නැති මොනවද මේ කියවන්නේ කියලා. ඒ වුණත් අපි දැන් මේ කතා කරන කාන්තාව මේ අනතුරෙන් බේරුණේ නැත්නම් ඇයට ඇගේ කකුලවත් නැති වෙන්න තිබුණා. මේ කාන්තාව කරන්න ඉතුරු වෙලා තිබුණු වැඩ වගේක් ඉවර කරන්න හිතාගෙන ගෙදර කුස්සියට ගිහින් තියෙනවා. එහෙම ගිහින් ඇය සාමාන්‍ය විදිහටම වැඩ කර ඉන්නකොට වැරදීමකින් උඩක තිබුණු කතුරක් ඇයගේ අතින් බිමට වැටිලා තියෙනවා. කතුර කෙලින්ම ගිහින් වැටුනේ කාන්තාවගේ කකුලක නොගෑවි ඔන්න මෙන්න. ඒ වුණත් නිකම්ම නම් නෙවෙයි. ගොඩක් බර කතුරක් වුණු මේ කතුර ගිහින් කුස්සියේ ලෑලි බිමට වැටුණාට පස්සේ කතුරේ තුඩ ලෑලි පොළව පසාරු කරගෙන ඇනිලා තියෙනවා. ඉතින් මේ කතුර කාන්තාවගේ කකුල උඩට වැටුණා නම් වෙන භයානක අනතුරෙන් බේරෙන්න මේ කාන්තාව වාසනාවන්ත වුණා. ඊළඟට අපි කතා කරන්නේ මරණයෙන් නූලෙන් බේරුණු තවත් පුද්ගලයෙක් ගැන. මේ පුද්ගලයා Tamanගේ වාහනේ නැගලා මහා මාර්ගයක ගමනක් යන ගමන් තමයි හිටියේ. පාරේ ටික දුරක් ගියාට පස්සේ මේ කෙනා Tamanගේ මෝටර රථයේ කම්බි පටවගෙන ගිය ට්‍රක් රථයක් පිටිපස්සෙන් ධාවනය කළා. ඔහුට ඉදිරියෙන් ගමන් කරපු ට්‍රක් එකේ පටවල තිබුණේ ගොඩනැගිලි ඉදි කරන්න පාවිච්චි කරන විශාල කම්බි. ඒ වුණත් මේ කම්බි ඒ ට්‍රක් රථයට නිවැරදිව පටවලා තිබුණේ නැති නිසා එකපාරටම කම්බියක් ට්‍රක් එකෙන් ගැලවිලා පිටිපස්සට විසි වුණා. ට්‍රක් එකකට පිටිපස්සෙන් මෝටර රථයේ පදවගෙන ගිය කෙනාගේ පැත්තට ආපු මේ කම්බිය මෝටර රථයේ ඉදිරිපස්ස වේදුලොත් කඩාගෙන ඇතුළට ආවා. කාර් එකේ රියදුරාගේ අතේ ගෑවි නොගෑවි මේ දරුණු කම්බිය ගියේ ඒ කෙනාගේ ටී-ෂර්ට් එකත් ඉරාගෙන. ඒ කම්බිය තව ටිකක් එහා මෙහා වුණා නම් මේ කෙනාගේ ජීවිතේ උනත් නැති වෙන්න ඉඩ තිබුණා. ඒ වුණත් ඒ අවාසනාවන්ත අනතුරෙන් බේරෙන්න මේ පුද්ගලයා වාසනාවන්ත වුණා. ඊළඟට අපි කතා කරන්නේ තප්පර 30ක් පරක්කු වුණු නිසා මරණයෙන් බේරුණු තවත් වාසනාවන්ත කාන්තාවක් ගැන. පරක්කු වෙන එක හොඳ නැති දෙයක් කියලා කිව්වත් මේ කාන්තාව එදා කම්මැලි වෙලා පරක්කු නොවෙන්න මේ කාන්තාවට ජීවත් වෙන්න ලැබෙන්නේ නැහැ. මේ කාන්තාව එක දවසක් ටිකක් කම්මැලි නිසා පරක්කු වෙලා තමයි ඇය වැඩ කරන තැනට ගිහින් තියෙන්නේ. ඇය වැඩපළට ගිහින් Tamanගේ මෝටර රථේ නතර කරන්න කාර් පාක් එකට යන ගමන් ඉන්නකොට තමයි මේ සිද්ධිය වෙලා තිබුණේ. මේ වාහන නවත්තලා තියෙන තැන ගොඩනැගිල්ලක් ඇතුලේ තිබුණු නිසා මේ කාන්තාව Tamanගේ මෝටර රථයෙන් යනකොට එකපාරටම ඇගේ ඉස්සරහට උඩ තට්ටුවක ඉඳන් තවත් කාර්යයක් කඩාගෙන වැටිලා තියෙනවා. ඇය හරියටම තව තප්පර 30ක් කලින් ආව නම් ඒ මෝටර රථය කඩාගෙන වැටෙන්නේ ඒ කාන්තාවගේ ඇඟ උඩට. ඊළඟට අපි කතා කරන්නේ පොරවකින් වෙන්න ගිය මාරාන්තික අනතුරකින් බේරුණු යුවලක් ගැන. මේ යුවල ඇමරිකාවේ I-95 කියන අධිවේගී මාර්ගයේ මෝටර රථයකින් ගමනක් යන ගමන් හිටියා. අපි ඉස්සෙල්ලා කතා කරුව විදිහට මේ ඈත් විශාල භාණ්ඩ ප්‍රවාහනය කරන ට්‍රක් රථයක් පිටිපස්සෙන් තමයි ඒ අයගේ වාහනේ පදවගෙන ගියේ. ඒ වගේ මේ ට්‍රක් එක ඇතුලේ පටවලා තිබුණ එක විදිහේ භයානක උපකරණ. මෙහෙම භයානක උපකරණ අරගෙන ගියත් ඒ දේවල් ට්‍රක් එකකට පටවනකොට ඒ කට්ටිය සැලකිලිමත් වෙලා නැහැ. ඒ නිසා ටික දුරක් යනකොට ට්‍රක් එක ඇතුලේ තිබුණු පොරවක් එකපාරටම එළියට විසි වෙලා ගියා. පිටිපස්සෙන් ආපු යුවලගේ කාර් එක පැත්තට ආපු මේ පොරව ඒ වාහනේ ඉස්සරහා වීදුරුවත් කඩාගෙන ඇතුලට ආවා. ඒ වුණත් මේ පොරව නිසා වාහනේ ඇතුලේ හිටපු දෙන්නට කිසිම අනතුරක් නම් වුණේ නැහැ. එහෙම දරුණු අනතුරකින් මේ වෙලාවේ බේරෙන්න එයාලට පුළුවන් උනේ එයාලගේ වාසනාව නිසාම තමයි. පස්වෙනියට අපි බලන්න යන්නේ මාරාන්තික රියානතුරකින් බේරුණු තවත් වාසනාවන්ත කෙනෙක්ව. මේ කෙනා ඔහුගේ අතුරු පැදියෙන් ගමනක් යන ගමන් ඉඳලා තියෙනවා.
ඔහුගේ පාරේ ඒ තරම් වාහන තිබුණ නැති නිසා හරි ඔහුට යන්න ඕන ගමන ඉක්මනටම ය아가න්න ඕන නිසා හරි ඒ පුද්ගලයා යතුරුපැදියේ වේගය වැඩි කළා. යතුරුපැදියක වේගයෙන් යන එක ඒ තරම් හොඳ දෙයක් උනේ නැතත් අපි දැන් කතා කරන මේ පුද්ගලයා යතුරුපැදියේ ගිහින් තියෙනම් ගොඩක් වේගෙන්. ඔහු මේ විදිහට ටික දුරක් ගියාට පස්සේ ඔහු ගමන් කරපු පාරට අතුරු පාරකින් මෝටර රථයක් දාන විදිය ඔහුට පෙනුණා. යතුරුපැදියේ වේගය වැඩි නිසා බ්‍රේක් ගහන්නත් බැරි නිසා ඔහු යතුරුපැදියෙන් පනින්න හැදුවත් ඒක හරි ගියෙත් නැහැ. අන්තිමටම යතුරුපැදියත් එක්කම ඔහුත් කාර් එකේ ගිහින් හැප්පුණා. ඔයාලා දැන් හිතනවා ඇති මේ තරම් වේගෙන් ඇවිත් හැප්පුණා නම් ඒ මනුස්සයා මැරෙන්නේ නැති කියලා. ඇත්තටම කියා ගන්න බැරි තරම් වාසනාවන්ත වුණු ඒ කෙනා බයික් එක හැප්පුණාට පස්සේ උඩින් විසලා ගිහින් කාර් එක උඩට කිසිම ප්‍රශ්නයක් නැතුව වැටුණා. ඔහුට ඒ අනතුරෙන් සීරීමක්වත් වෙලා තිබුණේ නැහැ. ඊළඟට අපි කතා කරන්නේ වාසනාවන්ත මාළුවෙක් ගැන. මාළුවෙක් වුණත් මේ සතාට ජීවිතේ වටින නිසා මේ ලැයිස්තුවට මාළුවෙකුත් එකතු වෙනවා. මේ මාළුවා ගෙදරක පොඩි ගෝලාකාර ටැංකියක ඇති කරපු මාළුවෙක්. එක දවසක් රෑ මේ මාළුවව Tamanගේ ගොදුරක් කරගන්නව පූසෙක් මාළුවව අල්ලන්න ගිහින් මාළුවත් එක්කම ටැංකිය බිමට වැටිලා තියෙනවා. ඔබ දැන් හිතයි ටැංකිය බිඳලා හරි පූසා අල්ලලා හරි ඊළඟට මාළුව මැරෙන්නේ නැති කියලා. ඒ වුණත් සිද්ධ වුණේ වීදුරු ටැංකිය උඩියට කුරු විදිහටම බිමට වැටිලා බිම තිබුණු රබර් පාපිස්සක් උඩට වැටුණු එක. රබර් පාපිස්සක් උඩට වැටුණු නිසා මාළු ටැංකියෙන් වතුර පිටතට යන්නේ නැති විදිහට සීල් වුණා. වතුර ටිකක් ටැංකියෙන් විසුණත් ක්‍රම දෙකකින් වෙන්න තිබුණු මරණයෙන් බේරෙන්න මේ මාළුව වාසනාවන්ත වුණා. ඊළඟට අපි කතා කරන්නේ වාසනාවන්ත ඡායාරූප ශිල්පියෙක් ගැන. ඡායාරූප ගන්න කෙනෙකුට Tamanගේ කැමරාව කොයිතරම් වටිනවද කියන එක තේරුම් ගන්න නම් ඡායාරූප ශිල්පියෙක්ම වෙන්න ඕන. Tamanට ඒ තරමටම වටින කැමරාව Tamanගේම අසීය නිසා නැති වුණොත් එහෙමනම් ඒක ඒ කෙනාගේ මෝඩකම වගේම අවාසනාවක් වෙනවා. ඒ වුණත් අපි දැන් කතා කරන්නේ ඒ අවාසනාවන්ත සිද්ධියෙන් බේරුණු වාසනාවන්ත කෙනෙක් ගැන. මේ කෙනා කැමරාවෙන් ඡායාරූප අරගෙන කැමරාව ඔහුගේ කාර් එකේ බෆර් එක උඩින් තියලා ඔහුට තිබුණු තවත් වැඩ වගේක් කරන්න ගිහින් තියෙනවා. ඊට පස්සේ ආයෙත් ගෙදර යන්න ඕන නිසා කාර් එක ස්ටාර්ට් කරුවත් බෆර් එක උඩ තිබුණු කැමරාව ගන්න ඔහුට මතක් වුණේ නැහැ. ඊට පස්සේ සෑහෙන දුරක් ගිහින් ඉවරුණාට පස්සේ තමයි කැමරාව ගැන ඔහුට මතක් වුණේ. මතක් වුණ ගමන් වාහනේ නතර කරලා ගිහින් කැමරාව තියෙනවද කියලා ඔහු ඉක්මනට බැලුවා. ඒ පාර ගැස්සෙන්නේ නැති පාරක් වුණ නිසායි ඔහුගේ වාසනාව නිසායි කැමරාව නම් නැති වුණේ නැහැ. ඊළඟට අපි කතා කරන්නේ 100ක් නැතුව හිටපු නිසා ජීවත් වෙලා ඉන්න වාසනාවන්ත වුණු කෙනෙක් ගැන. මේ කෙනා රේල් පාරක ඉඳගෙන ඔහුට උමනා වුණු නිසා රේල් පාර වීඩියෝ කරන ගමන් හිටියා. ඒ වැඩේටම අවධානය දුන්න නිසා වෙන කිසි දෙයක් ගැන ඔහුට මතක් වුණේ නැහැ. අඩුම ගානේ Taman ඉන්නේ රේල් පාරක කියන එකත් මේ කෙනා ඒ වෙලාවේ කර හිටපු වැඩේ නිසා අමතක වෙලා ගියා. ඒත් එක්කම ඔහු හිටපු රේල් පාර දිගේ ඔහුට පිටිපස්සෙන් කෝච්චියකුත් එන ගමන් තමයි තිබුණේ. ඔහු කෝච්චියට යට වෙන්න ඔන්න මෙන්න තියෙනකොට ඒ රේල් පාර හරියන්නේ නැහැ කියලා ඔහු අනිත් රේල් පාරට වීඩියෝ කරන්න මාරු වුණා. අනිත් රේල් පාරට මාරු වෙනවත් එක්කම Taman හිටපු රේල් පාරෙන් වේගෙන් කෝච්චියක් යන විදිය දැකලා ඔහු එකපාරටම ගල් ගිහිලා වගේ පුදුම වෙලා පලාගෙන හිටියා. ඒ වෙලාවේ 80න් හිටියත් දරුණු මරණයකින් බේරෙන්න ඔහු ආසනාවන්ත වුණා. ඊළඟට අපි කතා කරන්නේ හදිස්සි වුණු නිසා වෙන්න ගිය ලොකු පාඩුවකින් බේරුණු කෙනෙක් ගැන. මේ කෙනා ඔහුට පරක්කු වෙලා තිබුණු නිසාම වාහනේ නවත්තන්න ඕන තැනින් නැතුව ඊට මීටර් කීපයක් මෑතින් තිබුණු ගහක් යට මේ කෙනා වාහනේ නතර කරලා ගියා. ඊට ටික වෙලාවකට පස්සේ වාහනේ ළඟට ආයෙත් ආවට පස්සේ ඒ කෙනාටම තේරෙන්නේ නැති Taman කොයිතරම්නම් වාසනාවන්තයිද කියලා. ඔහු වාහනේ නතර කරලා ගියාට පස්සේ එතන තිබුණු ගහේ අත්ත කඩාගෙන වැටිලා තිබුණා. වාහනේ ගහ යටම තිබුණු නිසා ඒ අනතුරෙන් වාහනයට කිසිම හානියක් වෙලා තිබුණේ නැහැ. ඒ වුණත් ඔහු ඉස්සෙල්ලා හදිස්සි වෙන්නේ නැතුව හරිම තැනින් වාහන නතර කරලා ගියා නම් ඔහුට වාහනයක් ඉතිරි වෙන්නෙත් නැහැ. ඒ නිසා මේ පුද්ගලයාත් ලෝකේ වාසනාවන්ත මිනිස්සෙක් කියලා අපිට කියන්න පුළුවන්. ඊළඟට අපි කතා කරන්නේ මහපාරෙන් මැරෙන්න ගිහින් දශම ගානකින් බේරෙන්න වාසනාවන්ත වුණු කෙනෙක් ගැන. පාරේ ගමනක් යනකොට එකපාරටම බෙල්ල කැපලා මැරෙන්නුනොත් මොනව වෙයිද? අපි දැන් බලන්නේ ඒ අත්දැකීම ඇත්තටම විඳපු මිනිස්සෙක්ව. අපි කලිනුත් කතා කරපු සිද්ධිවලදී වගේ මේ අනතුරටත් හේතු වෙන්නේ සැලකිලිමත් වෙන්නේ නැතුව බඩුපටවන් ගියපු ට්‍රක් රථය. මේ විදියට හරියට ආරක්ෂාවක් නැතුව තහඩු අරගෙන යන ගමන් තිබුණු ට්‍රක් රථයට පිටිපස්සෙන් මම මුලින්ම කියපු කෙනා ඔහුගේ මෝටර රථයෙන් ගිහින් තියෙනවා. ටික දුරක් ගියාට පස්සේ ට්‍රක් එකෙන් ගැලවුණු තහඩුවක් කෙලින්ම ඇවිත් පිටිපස්සෙන් ගමන් කරපු කාර් එකේ ඉස්සරහ වීදුරක් කඩාගෙන ඇතුළටම ඇවිත් තිබුණා. කාර් එකේ රියදුරාගේ බෙල්ල ගෑවි නොගෑවි තමයි ඒ තහඩුව ඇවිත් තිබුණේ. මහා පාරදීම අවසන් ගමනක් යන්න ඉඩ තිබුණු අනතුරෙන් බේරෙන්න ඔහු වාසනාවන්ත වුණා. ඒ වෙලාවේ ඔහුට එහා පැත්තේ ෂීට් එකේ කවුරු හරි හිටියා නම් ඒ කෙනා නම් අවාසනාවන්ත කෙනෙක් වෙනවා. ඊළඟටත් අපි කතා කරන්නේ භයානක අනතුරකින් බේරෙන්න වාසනාවන්ත වුණු කෙනෙක් ගැන. අපි මහා මාර්ගවල දකින අයිනේ සවි කරලා තියෙන වැට තියෙන වාහන මාර්ගයෙන් පිටට යන එක නවත්තන්න ඕන වෙන නිසා. ඒ වගේ වැටක් තියෙන තැනකින් වාහනයක් පාරෙන් පිටට ගියොත් භයානක අනතුරක් වෙන්න ඉඩ තියෙනවා. අපි දැන් කතා කරන්නේ මේ ආරක්ෂිත වැටක් නිසා වෙන්න ගිය භයානක අනතුරකින් බේරුණු වාසනාවන්තයෙක් ගැන. මේ කෙනා පාරක් උඩින් හදලා තිබුණු පාලමක තිබුණු පාරක ඔහුගේ මෝටර රථයෙන් ගමනක් යන ගමන් තමයි හිටියේ. ඒ වුණත් වේගය පාලනය කරගන්න බැරි වෙලා ඔහුගේ මෝටර රථය ගෙන් පාලම අයින තිබුණු ආරක්ෂිත වැටේ හැප්පුණා.
ඒ වැටත් කඩාගෙන ගිය මෝටර රථය පාලමෙන් බිමට වැටෙන්නේ නැතුව හරියටම සමබර වෙලා නැවතුණා. ඉතින් මේ කෙනා ඇත්තටම වාසනාවන්තයෙක් නොවෙන්න ඔහු අඩි ගාණක් පහළ පාරට වැටලා ලොකු අනතුරක් වෙන්න ඉඩ තිබුණා. ඊළඟට අපි කතා කරන්නේ Taman පාවිච්චි කරපු iPhone එක නිසා අවාසනාවන්ත විදිහට මැරෙන්න තිබුණු එකෙන් බේරුණු කෙනෙක් ගැන. රුසියාවේ ජීවත් වෙන ඇන්තනි කාෆ්මන් තමයි මේ සිද්ධියට මුහුණ දුන්නේ. මේ ඇන්තනිගේ රැකියාව උනේ පරිගණක අලුත් වැඩියා කරන එක. හරියටම හේතුවක් දන්නේ නැති වුණත් භයානක හතුරු ටිකුත් මේ ඇන්තනීට ඉඳලා තියෙනවා. Tamanගේ හතුරු ඔහුගේ පස්සෙන් එනවා කියලා දන්නේ නැතුව මෙයා ඇවිදගෙන යනකොට පිටිපස්සෙන් මෙයාගෙන් පලිගන්නාව කට්ටියක් හොඳටම මෙයාට ගහන්න ගත්තා. අන්තිමට මේ ගැටුමින් බේරිලා එතනින් මේ ඇන්තනි දුවලා බේරෙන්න හදනකොට එක්කෙනෙක් Taman ගාව තිබුණු තුවක්කුවකින් දුව හිටපු ඇන්තනීට වෙඩි තිබ්බා. ඔහු හිතුවේ ඇන්තනි වෙඩි වැදලා මැරෙයි කියලා. ඇන්තනිත් ඒ වෙලාවේ හිතුවේ Tamanට වෙඩි යොදනවා තමයි කියලා. ඒ වුණත් ඇත්තටම උනේ ආපු උණ්ඩේ ඔහුගේ කලිසමේ සාක්කුවේ තිබුණු iPhone එකට වැදුණු එක. උණ්ඩේ ඔහුගේ ඇඟේ ගෑවෙන්නේවත් නැතුව මේ iPhone එකේ රැඳිලා තිබුණා. ඔහුගේ දුරකථනයට අමතරව මේ වෙඩි පාරෙන් හානි වෙලා තිබුණේ ඔහුගේ කලිසමේ සාක්කුවට විතරයි. අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ වාසනාවන්තයෝ අතරින් ඔයා හිතන විදිහට වැඩිම වාසනාවන්ත කවුද? ඒ ගැන පහලින් කමෙන්ට් කරලා අපට කියන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් හරි වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් හරි වීඩියෝ එක ලයික් කරන්න කමෙන්ට් කරන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. මේ වගේම පුදුම හිතෙන දේවල් ගොඩක් අරගෙන තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනටම මුණ ගැහෙමු.